Hello guys. ඉතින් මේක බලන්න ඕනේ හෙන ඉවසීමෙන්. මේ වීඩියෝ එක ටිකක් දිගයි. ඒ නිසා අපි ඔයාලට කියනවා පොඩ්ඩක් රැඳිලා ඉන්න බලන්න අන්තිම වෙනකන් ඔයගොල්ලෝ ඔය පුදුම කරවන්නයි යන්නේ. වසක් ගයිස්, ඔන්න ඉතින් අපි ඔයගොල්ලන්ට කාලෙකින් වීඩියෝ එකක් අරගෙන ආවා. ගොඩ කාලෙකින් වීඩියෝ එකක් ගේන්න බැරුව ගියා. ඒ නිසා අද අපි වෙනස්ම අත්දැකීමක් ඔයගොල්ලන්ට දෙන්න හදන්නේ. ඔන්න ඉතින් අපි යන්න පටන් ගත්තා. ඊට පස්සේ ඊට කලින් අපි කාලේ ඉන්න බෑ මොන හරි. ඉතින් අපි යන ගමන් නැවැත්තුවා හයිවේ එකේ මොන හරි උදේම බටට දාගෙන කෝෆි එකක් එහෙම ගහලා ඉතින් යන්නත් එපැයි. නැත්තම් හරි නෑනේ. ඉතින් අපි ඉතින් කෝපි එකක් එහෙම ගහලා දැන් ඉතින් පිටත් වෙන්න ආයේ යන්නේ. ගමන කන්ටිනියු කරන්න යන ගමන්. යන ගමන් අතරතුරේ ගොඩක් සිටිස් පාස් වුණා. මෙන්න ඒක තව සිටි එකක් තමයි මේක. බෙන්දාස්නෝවාස් කියන සිටි එක. ඒක යන ගමන් රෙජිමන්ට් බලඇණි එකක් හමු වුණා අපිට. යුද හමුදා කඳවුර. යුද්ධ ටැංකිය එහෙම නවත්තලා තියෙන්නේ. බලන්නකො මේක ලස්සන යුද්ධ ටැංකිය. වාව්. යන ගමන් ඉතින් ක්‍රිස්මස් එකට ගිනි නිවන හමුදාවෙන් පොඩි ෆන්ක්ෂන් එකක් දෙනවා. යන ගමන් පපර බෑන්ඩ් එකක් දෙනවා. මේක දිගටම තියෙන්නේ යුද හමුදා කඳවුර. ඔන්න එහෙනම් අපි ලිස්බන් වලට ආවා. දැන් මේ පාලම පාස් කරන ගමන් ඔය තියෙන්නේ මුහුද. ඉතින් 1505 පෘතුගීසි අපේ ලංකාවට ඇවිල්ලා අපිව අල්ලගත්ත නේ. ඒ වගේම වස්කෝ ද ගාම අප්‍රිකාවට යනකොට මෙන්න මෙතනින් තමයි පිටත් වෙලා තියෙන්නේ. ඒකේ සැමරුමක් විදිහට තමයි මේ ස්මාරකය හදලා තියෙන්නේ. හරිනේ, කියපු එක තේරුණානේ? තේරුණ නැත්තම් ආයෙ පස්සට ගිහලා බලන්න වීඩියෝ එක.